ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ලක්ෂාන් ටෙක්ස්ටයිල් YouTube channel එකට. අද වීඩියෝ මම කතා කරන්න යන්නේ WhatsApp contact එකක් link එකක් විදිහට share කරගන්න කොහොමද කියලා. ඒ කිව්වේ ඔයාලා දන්නේ නැති WhatsApp group එකේ link එකක් තියෙනවා. ඒ link එක ඔයාලට share කරලා පස්සේ ඔයාලට WhatsApp group එකට join වෙන්න පුළුවන්. අන්න ඒ විදිහට ඔයාලට පුළුවන් contact එකේ link එකක් හදාගන්න. එතකොට ඔයාලට කාට හරි number share කරනකොට ඔයාගේ number එක share කරන්න ඕනේ නැහැ. ඒ link එක share කරන්න තියෙන්නේ. එතකොට ඔයා number දෙන එක්කිනාට save කරන්න නැතුව ඔයාලට chat කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ පල්ලෙහා description එකේ social media කියන තැන තියෙනවා WhatsApp කියලා link එකක්. ඉතින් ඒ link එකට click කරලා ඔයාලා බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහට group එකේ link එකක් වගේ continue to chat කියලා තියෙනවා. ඉතින් මම දැන් ඒකට touch කරලා පස්සේ බලා ගන්න පුළුවන් මගේ contact එකට message කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ දින මගේ contact එක ඉතින් මගේ number එක දින online එකේ වෙන්නනවා. ඉතින් මේ මමමයි ඉන්නේ. ඉතින් ඒකින්ද ඔයා වෙන කෙනෙක්ට share කරලා පස්සේ ඔයාලා contact එක මෙහෙම තමයි පෙන්නන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් පල්ලෙහා description එකේ වගේම comment section එකේ link එකක් තියෙනවා. ඒ link එක copy කරන් ඇවිල්ලා ඔයාගේ යාළුවෙක්ගේ chat කරන තැනකට හරි නැත්නම් notepad එකට හරි paste කරගන්න. මම මෙන්න මේ විදිහට chat කරන තැනකට paste කරගන්නවා. හරි ඔයාලට ඊට පස්සේ පේනවා ඇති මේ link එකේ ඉරක් තියෙනවා. මේ ඉරව කපා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට හතරට වෙනකම්ම කපා ගන්න. ඊට පස්සේ පේනවා ඇති 94 තියෙන්නේ. ඊට පස්සේ ඔයා මෙතන බිංදුව ඇතුළත් කරගන්න නැතුව ඔයාගේ number එක මෙතන type කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ number එක type කරගන්නවා. ඊට පස්සේ පේනවා ඇති මේ තියෙන්නේ දැන් මගේ number එක අතින් පටන් අරගෙන ඊට පස්සේ 8න් ඉවර වෙනවා. ඉතින් මේක තමයි දැන් මගේ link එක. ඔයාලට තියෙන ඉරි කැල කපාගෙන ඔයාගේ number එක මෙතන ඇතුළත් කරගන්න. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ ඔයාගේ WhatsApp number එකේ link එක. දැන් ඔයාලට පුළුවන් මේක copy කරගෙන Telegram එකේ Facebook එකේ ඕන තැනක share කරන්න. නැත්නම් ඔයාගේ වෙන යාළුවෙක්ට උනත් මෙන්න මේ විදිහට මේක paste කරගන්න පුළුවන්. ඔයාලට වෙනද paste කරාට පස්සේ මෙන්න මේ විදිහට share කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට එකපාරක් touch කරලා කෙලින්ම ඔයාලා බලන්න මගේ contact එකට message කරන්න එනවා. හරි දැන් මේ තියෙන WhatsApp එකෙන් අය බලමු වෙන social media එකක share කරාට පස්සේ කොහොමද මේක පෙන්නන්නේ කියලා. මම මෙන්න විදිහට back වෙලා Telegram එක open කරගන්නවා. ඉතින් මෙන්න විදිහට මම contact එකක් තෝරගෙන මේ විදිහට මගේ WhatsApp එකේ link එක share කරගන්නවා. හරි දැන් මම මේකට එකපාරක් ක්ලික් කරගෙන ඊට පස්සේ පේනවා WhatsApp එක open කරගන්නවා නැත්නම් Chrome එක open කරලා තර පේනවා Chrome එක හරහා මෙන්න මේ විදිහට continue to chat කියන තැනින් කෙලින්ම WhatsApp එකට යනවා. දැන් ඔයාලා පුළුවන් මෙන්න මේ විදිහට chat කරන්න. ඉතින් දැන් මම online එකේ පෙන්නන්නේ දැන් මේ මගේ number එකමයි. දැන් මම හී කියලා දැම්මොත් ඔයාලා පේන්නේ නැති මේ තියෙන මම සීන් කරලා දැන් මම බලන් ඉන්නින්දා. ඉතින් ඒක නෑ හිතන්න එපා. දැන් ඔයාලට ඕන තැනක ඔයාගේ link එක හදාගෙන share කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා පුළුවන් ඔයාගේ යාළුවගේ number එක වුණත් කාටද share කරන්න. ඉතින් මේ විදිහට තමයි මේ වැඩේ කරගන්නේ. මේ වීඩියෝ හොඳයි නම් like කරන්න, ඒ වගේම නොදන්න යාළුවෝ නම් share කරන්න. මොකද අවුලක් තිබුණොත් අනිවාර්යෙන් comment කරන්න. අපි තවත් වීඩියෝ හම්බෙමු. හැමෝටම සුබ දවසක්.